මගේ රටේ යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ මදු ටෙක් අපේ YouTube channel එකේ ගෙන. තවත් අලුත් වීඩියෝ එකක ඔන්න අදත් ඔයාලා හැමෝටම වැදගත් වෙන තවත් Android mobile trick එකක් සම්බන්ධව වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන්නේ. අපේ channel එකේ හැමදාම වගේ ඔයාලට වැදගත් වෙන එක setting සම්බන්ධ වීඩියෝ කරනවා. මොකද ඔයාලගේ mobile phone එකක් use කරනකොට ඔයාලා ඒකේ සමහර දේවල් shortcut එහෙම නැත්නම් ඔයාලා ඒකේ වැඩ පහසු කරගන්න පුළුවන් විදිහේ setting වගේම ඔයාලගේ ජීවිතේට නැත්නම් ඔයාලා කුමක් ඔයාලගේ mobile phone එකේ ගැටලුවක් තියෙනවා නම් ඒවා සම්බන්ධ trick සම්බන්ධ අපේ channel එකේ වීඩියෝ කරනවා. එහෙනම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකත් ඔයාලට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි කියලා මම හිතනවා. මේක ඔයාගේ mobile phone එකේ dial pad එකේ ඔයාලා අනිවාර්යයෙන්ම දැනගත යුතු සුපිරිම රහස් setting එකක්. එහෙම නැත්නම් රහස් trick එකක් සම්බන්ධව මේ වීඩියෝෙන් ගෙනලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම Android phone user කෙනෙක් නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. ඒ වගේම අනිත් අයලා දැනගන්න වීඩියෝ එක share කරන්න. වීඩියෝ එක හොඳ නම් comment එකක් දාන්න. ඒ වගේම ඉස්සරහට මේ වගේ වීඩියෝ නරඹන්න කැමති නම් අපිත් එක්ක තාම එකතු වෙලා නැති කට්ටිය යට තියෙන අතට subscribe button එක ඒක click කරලා ඉහළ පැත්තේ notification all කියලා bell icon එක තියෙනවා. යාළුවනේ ඒක අනිවාර්යෙන් click කරලා තියාගන්න. මොකද අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. එතකොට එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. හරි. එහෙනම් යාළුවනේ අපි බලමු මොකද්ද අද ඔයාලට ගෙනල්ලා තියෙන රහස් setting එක. එහෙම නැත්නම් Android trick එක කියලා මම ඔයාලට වීඩියෝ එක පටන් ගන්නදී කිව්වා මේක dial pad එක සම්බන්ධ trick එකක් කියලා. මේ වැඩේ කරන්න නම් ඔයාලා ඉස්සරම ඔයාගේ mobile phone එකේ dial pad එකට යන්න ඕනේ. dial pad එකට ගිහිල්ලා ඔයාලගේ dial pad එකේ සමහර කට්ටියගේ මේ දකුණු පැත්තෙන් උඩම තියෙන්න පුළුවන්. සමහර කට්ටියගේ මේ මගේ වගේ යටම දකුණු පැත්තෙන් අයිනෙන් මේ විදිහට ඩොට් තුනක් තියෙන්න පුළුවන්. සමහර කට්ටියගේ මේ දකුණු පැත්තේ උඩ පැත්තේ ඩොට් තුන තියෙන්න පුළුවන්. ඔයාලා ඩොට් තුන උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ මේ වගේ වලට settings කීපයක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා මේ settings කියලා option එකක් තියෙනවා. ඒක උඩ touch කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ වගේ settings ගොඩක් බලා ගන්න පුළුවන්. සමහර කට්ටියගේ එක sim එකක් තියෙනවා. මේ වගේ settings ගොඩක් නැහැ. මගේ sim දෙකේ phone එකක නැත්නම් dual sim phone එකකින් ඉඳලා මගේ මේ විදිහට තමයි settings තියෙන්නේ. ඔයාලා කොහොම හරි එතන settings වලට ගිහිල්ලා ඔයාලගේ phone එකේ ඇති speed dial කියලා ඔයාලා ඒක තමයි හොයාගන්න ඕනේ. මම දැන් මගේ phone එකේ මෙතන යටම තියෙන සමහර කට්ටියගේ මේක ඉස්සරොම තියෙනවා. සමහර phone වල Samsung වගේ phone වල ඒක උඩම තියෙන්නේ. මේ වගේ ගොඩක් setting Samsung phone වල බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. කොහොම හරි ඔයාලා මෙතනින් මේ speed dial කියන setting එක තමයි හොයාගන්න ඕනේ. මගේ phone එකේ මේක තියෙන්නේ අන්තිමේට. මම මෙතනින් මේ අන්තිමේට තියෙන speed dial කියන setting එක උඩ touch කරගන්නවා. ඒක උඩ touch කරගත්ත පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා කැමති අංකයක් උඩ touch කරන් ඉන්න ඕනේ. මම මෙතනින් අංක 2 කියන එක උඩ මේ විදිහට touch කරන් ඉන්නවා. ඊට පස්සේ මේක touch කරන් ඉතියට පස්සේ ඔයාලා මෙතනින් පුළුවන් ඔයාලා කැමති number එකක් add කරගන්න. මම ඔයාලා මේකෙන් වෙන දේ සරලව කියන්නම්. ඔයාලා මෙතනින් මේ විදිහට අංකය select කරගත්තට පස්සේ ඔයාලා කොමක අවස්ථාවදී කරන ඔයාලා අවශ්‍යම number එකක් කියන්නකෝ. ඒ number එකට මේ විදිහට අංකයක් කැමති numbers ගොඩක් ඒ විදිහට select කරගන්න පුළුවන්. දැන් මම මේ අංක දෙක select කරගත්තනේ. මේ අංක දෙකට මම දැන් number එකක් add කරගන්නවා කැමතිම number එකක්. ඒ number එකක් add කරගත්තට පස්සේ මේ number එක ඔයාලා හදිසි අවස්ථාවේදී call එකක් ගන්න ඕන වුණොත් එහෙම ඒ number එකට ඔයාලේ dial pad එක ඔයාලේ add කරපු number එක touch කරන් හිටියට පස්සේ ඒ number එක ඔටෝම dial වෙනවා. මම වැඩ කරන විදිහ පෙන්නන්න. මම දැන් මෙතනින් මේ number එක select කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ දැන් මම මෙතනින් අයින් වෙනවා. ඊට පස්සේ අපි දැන් අංක දෙක තමයි මෙතනින් තෝරගත්තේ. මම මෙතන අංක දෙක උඩ ටච් කරගෙන ඉන්නවා. ඒතකොට බලා ගන්න පුළුවන් මේ නම්බර් එක ඔටෝම මෙතෙන් ආව. ඒතකොට නම්බර් එක සර්ච් කරන්න ඕනේ. ඔයාලා ඒ විදිහට ඔයාලා කලින් විදිහට මම මෙතන නැවතත් අයින් වෙනවට පෙන්නන්න. මේ dial pad එකට ගිහිල්ලා settings වලට ගියා. speed dial වලට ගිහලා මෙතනින් මම දැන් මේ අංක 5 කියන එකට තව නම්බරයක් ඇඩ් කරගන්නවා. මේ විදිහට වැඩ බලා ගන්න පුළුවන්. මම දැන් නැවත මෙතනින් ගිහලා dial pad එක ගිහලා අංක 5 කියන එකට touch කරගත්තට පස්සේ touch කරන් ඉන්නකොට මේ විදිහට මම අංක 5ට add කරගත්ත number එක එනවා. ඒ විදිහට ඔයාලට shortcut එකක් විදිහට මේක තියාගන්න පුළුවන්. ඔයාලා හදිසි අවස්ථාවේ නැත්නම් ඔයාලා කැමතිම කියන්නේ ඔයාලා අවශ්‍යම numbers ටික මේ විදිහට number period select කරලා ඔයාලට අවශ්‍ය කියන ඕන අවස්ථාවකදී ඒ number එක search කරන්න ඕන. ඒ number එකට අදාළ අපි අංකයක් දීලා තියෙන ඉතින් අංක උඩ select කරන් හිටියට පස්සේ ඒ number එක ඔටෝම dial pad එකට ඇවිල්ලා ඔයාලට call එක කියන්නේ call එකක් ගන්න පුළුවන් විදිහට හදා ගන්න පුළුවන්. මම කියලා දෙන්න දේවට තේරෙන්නේ නැති. අපි දැන් කුමක් ඔයාගේ අවශ්‍යම කෙනෙක්ගේ නම්බර් එකක් තියෙනවා නම් numbers ගොඩක් තියෙනවානේ. numbers ටික මේ විදිහට එක එක මෙතන අංක 9ට 10ට යනකම් වගේ අංක මම ඔයාලට ගිහින් පෙන්නන්නම්.
මෙතන ගියාට පස්සේ බලා ගන්න පුළුවන් අංක 9ට යනකන් තියෙනවා. මෙතන නම්බර්ස් 9ක් ඇඩ් කර ගන්න පුළුවන්. ඔයාලා අවශ්‍යම නම්බර්ස් 9ක් ඇඩ් කරගන්න. එක එක නම්බර්ස් වල තියෙන නම්බර්ස් ඒ කියන්නේ ඔයාලා දැන් වෙන අංක දෙකකින් එක්කෙනාට ගන්න ඕනේ කියන්නකෝ. එතකොට අතෙන්ට ගිහිල්ලා ඒ නම්බර් එක සර්ච් කරන්න දෙයක් නැහැ. ඔයාලට අංක දෙක ටයිප් කළා මේ විදිහට ඩයල් පෑඩ් එකේ අංක දෙක උඩ ටච් කරන් ඉන්නකොට මේ විදිහට ඒ නම්බර් එක එතෙන්ට ඔටෝම ඇඩ් වෙනවා. එතකොට අදිසි අවස්ථාවකදී ඔයාලට ඒ විදිහට ලේසියෙන්ම කෝල් එකක් ගන්න. ඒ වගේම සුපිරිම ට්‍රික් එකක් විදිහට මේක යූස් කරන්න පුළුවන්. ගොඩක් කට්ටිය මේ දේවල් දන්නේ නැහැ. අනිවාර්යයෙන්ම දන්නේ නැති යාළුවන්ට මේක ගොඩක්ම වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඒ වගේම ඔයාලා Android phone එකක් යූස් කරනකොට ඔයාලා මේ වගේ දේවල් දන්නේ නැති අයට සුපිරිම වැඩක් වගේ මේ වගේ දේවල් කියලා දෙන්න පුළුවන්. මේ වගේ හැමදාම අපේ channel එකේ ඔයාලට වැදගත් වෙන කුමක් හෝ setting එකක් ගැන කියලා දෙනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ අමතක කරන්නේ නැතුව හැම වීඩියෝ එකක්ම බලන්න. ඔයාලගේ mobile phone එක use කරනකොට ඔයාගේ life එකට මේ වගේ දේවල් add කරගන්නත් වගේ බලා ගන්න. එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. අනිවාර්යයෙන්ම Android trick සම්බන්ධ වෙන යාළුවන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. වැදගත් වුණා නම් comment section එකේ comment එකක් දාන්න. අනිත් අර දැනගන්න වීඩියෝ එක share කරන්න. අපිත් එක්ක තාම එකතු වෙන නැති කට්ටිය යට තියෙනවා බට subscribe button එක. ඒක ක්ලික් කරලා ඉතින් හැබැයි notification all කියලා bell icon එක තියෙනවා. ඒක අනිවාර්යෙන් ක්ලික් කරලා තියාගන්න යාළුවනේ. මොකද අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් නේ. එතකොට එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඉස්සරහට එන තවත් අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු.